ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ SL Mobile Tech YouTube channel එකට. ඉතින් ඔන්න අදත් අපි කතා කරන්න යන්නේ WhatsApp එක එක ෆොන්ට් ස්ටයිල් වලට චැට් කරන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන කලින් අපේ channel එක subscribe කරලා bell icon එකත් all දාගෙන අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මුලින්ම කරන්න ඕන ඔයාගේ WhatsApp එක ගිහින් ඔයාගේ chat එක ඕපන් කරගන්න. මම මෙන්න විදිහට මගේ chat එක ඕපන් කරගත්තා. ඉතින් මෙන්න මෙතනට ඉස්සරලාම ඔයා මෙන්න මේ විදිහට එකක් ටයිප් කරගන්න ඕන. මෙන්න මේ විදිහට ස්ටාර් මේ තරුව දීලා එන්න එතන මේ විදිහට මං වචනයක් ටයිප් කරගත්තා, හෙලෝ කියලා ටයිප් කරගත්තා. ඉතින් ටයිප් කරලා ආයෙ අවසානට ස්ටාර් දුන්නා. තරුව දීලා සෙන්ඩ් කරා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විතර මේ ඔයාගේ චැට් එක ලොකු වෙලා වැටලා තියෙන ෆොන්ට් එක. ඉතින් අපි තා එක මේ විදිහට ටයිප් කරලා බලමු. ඔයා පෙරට මෙන්න මේ විදිහට ටයිප් කරලා බලා ගන්න. මෙන්න එහෙම මේ එක දුන්නට පස්සේ මේ උඩ තියෙන ආයි ඒක සෙන්ඩ් කරාට පස්සේ ඔයාලට පේනවා ඒක හරහට කැපිලා ඉරක් වැටලා තියෙනවා. ඉතින් ඒකයි අපි තා එකක් බලමු. ඔය ආයෙ මෙන්න මෙතනට ටයිප් කරගන්න මෙන්න මේ විදියට. ඇල ඉර මං ආයෙ හෙලෝ කියලා ටයිප් කරගත්තා. ඊට පස්සේ ආයෙ ඇල ඉර මෙන්න මෙතනට දෙන්න ඕන. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ සෙන්ඩ් කරගන්න. ඉතින් චැට් එකේ මෙතන තියෙන මෙන්න මේ නේම් එක ඉතින් මේ විදියට ඇල වෙලා වගේ ඔයාලට පේනවා මේ චැට් එක වැදිලා තියෙන්නේ. අන්න ඒ වගේත් හදාගන්න පුළුවන්. ඉතින් තව එකක් අපි බලමු. මෙන්න මේ විදියට තරුව ගාලා මෙන්න මේ විදියට ටයිප් කරගන්න. හෙලෝ කියලා ටයිප් කරගත්තා. ආයේ ඒකම මුලට දුන්න ස්පෙලිං ටිකම ආයේ ඒ සිම්බල් ටිකම ආයේ අකට ටයිප් කරගන්න ඕන. ටයිප් කරලා නම් සෙන්ඩ් කරාම ලැබෙන tie මෙන්න මේ විදියට වැටලා තියෙනවා. චැට් එක ලොකුවට වැටලා තියෙන ෆොන්ට් එකේ සයිස් එක ලොකු වෙලා. ඉතින් අපි මෙන්න මේ විදියට තව එකක් බලමු. මෙන්න මෙතන ටයිප් කරගන්න ඕන. අපි මෙන්න එහෙම ටයිප් කරගමු. මම මේ විදියට ටයිප් කරන්න. ඉතින් මෙන්න මෙතන ටයිප් කරගන්න. මෙන්න මේ විදියට ටයිප් කරගන්න. ආයි මං හෙලෝ කියලා මෙන්න මෙතන ටයිප් කරගත්තා. ඉතින් මෙන්න මේ විදියට ආයි ඒ දුන්න සිම්බල් ටිකම අවසානට ටයිප් කරගන්න ඕන. ඉතින් මෙන්න මේ විදියට තව එකක් කරන. ඉතින් මෙන්න මේ වගේ ෆොන්ට් ස්ටයිල් වලට දාන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට යාළුවනේ WhatsApp chat කරන්න පුළුවන් ලස්සන ෆොන්ට් ස්ටයිල් දාලා. ඉතින් අදට ගිහින් එන්නම් සුබ දවසක්.